iPod iFix Lanka channel එකට කවුරුත් සාදරයෙන් පිළිගන්නවා. අද අපි කතා කරන්න ඇවිල්ලා තියෙන්නේ 3U tool එක ගැන. Apple device එක පාවිච්චි කරන කෙනෙක්, එහෙම නැත්නම් Apple device එක ගන්න හිතන් ඉන්න කෙනෙක්, ඒ වගේම Apple device ගැන උනන්දුවක් දක්වන කෙනෙක්, ඕනම කෙනෙක් දැනගෙන ඉන්න tool එකක් තමයි 3U tool එක කියන්නේ. Apple device එක ගොඩක් වැදගත් දේවල් 3U tool එක පාවිච්චි කරලා අපිට කරගන්න පුළුවන්. ඒ වගේම Apple device එකේ තත්ත්වයන් බලාගෙන ඔය second hand market එකෙන් Apple device එකක් ගන්න හිතාගෙන ඉන්නවනම් අනිවාර්යයෙන්ම 3U tool එක use කරන්නේ කොහොමද? ඒ වගේම මේකෙන් තියෙන benefits මොනවද? මේ වගේ දේවල් අනිවාර්යයෙන්ම දැනගෙන ඉන්න ඕන. අපි මේ වීඩියෝ එකෙන් බලමු කොහොමද 3U tool එක පාවිච්චි කරලා ඔයාගේ iPhone එකේ එහෙම නැත්නම් ඔයා ගන්න යන iPhone එකේ විස්තර බලාගෙන ඒ වගේම 3U tool එකෙන් තවත් කරන්න පුළුවන් විශේෂාංග මොනවද කියලා කිහිපයක් ගැන මේ වීඩියෝ එකෙන් කතා කරමු. මම මේ සම්බන්ධව තවත් වීඩියෝ අරගෙන එන්න බලාපොරොත්තු වෙනවා. අපි පළවෙනි වීඩියෝ එකකින් බලමු මොනවද 3U tool එකේ තියෙන විශේෂාංග කියලා. අපි මුලින්ම 3U tool එක download කරගන්න හැටි ගැන කතා කරමු. www.3u.com කියන වෙබ්සයිට් එකට ගිහිල්ලා Windows version එකට අදාළ 3U tool එක download කරගන්න. home page එකේම link එක තියෙනවා download button එකත් එක්ක. ඒකේ විස්තර කීපෙකුත් එක්ක download කියන button එක click කරන්න. එතනින් පුළුවන් ඔයාලට 3U tool එක download කරගන්න. හරි මම දැන් පෙන්නනවාට මම download කරලා තියෙන්නේ දැනටම 3U tool එක. 3U tool එක download කරලා සාමාන්‍ය විදිහට install කරගත්තාන් පස්සේ open කරගත්තම මට පෙන්නන්නේ මෙන්න මේ වගේ window එකක්. තාම මම connect කරලා නැහැ device එකක්. ඉස්සෙල්ලාම device එකක් connect කරන්න කලින් මම drivers repair කරගෙන ඉන්න ඕනේ. එහෙම නැත්නම් install කරගෙන ඉන්න ඕන Apple device එකක් connect කරගන්න PC එකට. මම install කරගන්න iTunes software එක. iTunes software එක අලුත්ම version එක install කරලා repair drivers තවමත් support කරන්නේ නැත්නම් ඔයාගේ PC එකට device එක ගහලත් drivers support කරන්නේ නැත්නම් repair drivers කියන තැනට ගිහිල්ලා repair කරගන්නවා drivers අලුත්ම version එකට drivers වල. සාමාන්‍යයෙන් iTunes install කරද්දී drivers automatically install වෙනවා Apple device වලට අදාළව. ඒක නිසා iTunes install කරගන්න කැමති කෙනෙක් ඉන්නවනම් ඉස්සෙල්ලාම iTunes install කරගන්න එක තමයි වඩාත් හොඳ. ඊට පස්සේ repair drivers යනවා නම් මෙතනින් ගිහිල්ලා ඔයාලට පුළුවන් drivers repair කරගන්න. repair drivers කියන බටන් එක click කරලා. හරි මේ විදිහට drivers හරියාකාරව install කරගත්තාන් පස්සේ අපිට පුළුවන් device එක connect කරගන්න. මම device එක දැන් connect කරනවා PC එකට. හරි device එක connect කරාන් පස්සේ මෙන්න මේ විදිහට පෙන්වන්න නම් ඔයාගෙන් අහනවා trust කරන්නද කියලා computer එක device එකේ message එකක් එනවා. ඒකට yes දෙන්න ඕන, allow කරන්න ඕන device එක connect කරන්න PC එකත් එක්ක. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් යම් සාමාන්‍ය විස්තරයක් මෙතන ඉස්සරහම බලා ගන්න පුළුවන් 3U tool එකේ. iOS version එක, model එක මොකක්ද, ඊට පස්සේ jailbroken ද, activated කියන්නේ මේ hello mood එකේ නෙවෙයි තියෙන්නේ කියලා බලා ගන්න. hello mood එක පන්නලා ගිහින් අපිට සාමාන්‍යයෙන් පාවිච්චි කරන්න පුළුවන් තැනකද ෆෝන් එක තියෙන්නේ කියලා බලා ගන්න. ඒ වගේම sales model එක, EMEA, serial number මේ වගේ දේවල් ටිකක් බලා ගන්න පුළුවන්. ඊට පස්සේ Apple ID lock එක on වෙලාද තියෙන්නේ වාගේ, iCloud service එක on වෙලාද තියෙන්නේ වාගේ, ඒ වගේ විස්තර මෙතන පෙන්නනවා. ඊට පස්සේ තවත් වැදගත් දෙයක් තමයි මේ sales region කියන්නේ. දැනට ඔයා පාවිච්චි කරන device එක මොන country එකේ sale කරපු එකක්ද කියලා බලා ගන්න පුළුවන් මෙතනින්. United States ද, එහෙම නැත්නම් Japan ද, Korea ද, මෙන්න මේ වගේ විස්තර මෙතනින් බලා ගන්න පුළුවන්. ඊට පස්සේ CPU එක ඔයාගේ Apple device එකේ charge time එක කීපාරක් charge කරලා තියෙද ඔයා. ඊට පස්සේ battery life එක සරල විස්තරයක්. ඒ කියන්නේ කෙටියෙන් තමයි මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ. battery life එක ගැන වැඩි විස්තරයක් බලා ගන්න. battery පිළිබඳ වැඩි විස්තරයක් ලබා ගන්න මෙතනින් details කියන තැනට ගියන් පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් battery ඔයාගාව තියෙන මොන විදිහේ battery එකක්ද කියන විස්තර කීපයක් බලා ගන්න පුළුවන්. ඊට පස්සේ වැදගත්ම දෙයක් තමයි මෙන්න මේ view verification report කියන්නේ. ඔයාලට මෙතනින් කියලා බලා ගන්න පුළුවන් ඔයාගේ device එකේ තියෙන hardware accessories
මේවා ඔයාගේ ඩිවයිස් එකේ මාරු කරලාද එහෙම නැත්නම් සාමාන්‍ය මට්ටමේ තියනවාද මේ වගේ දේවල් මෙතනින් බලා ගන්න පුළුවන්. ඔයා ඩිවයිස් එකක් ගන්න යනවා නම් සෙකන්ඩ් හෑන්ඩ් මාකට් එකේ මෙතනින් අනිවාර්යෙන් චෙක් කරගන්න ඔයාගේ ඩිවයිස් එකේ තියෙන්නේ ඔරිජිනල් පාර්ට්ස්ද කියලා. මෙතන ටෙස්ටින් ස්කෝර් එකක් පෙන්නනවා. මගේ ටෙස්ටින් ස්කෝර් එක 95. ඊට පස්සේ කැරියර් ස්ටේටස් එක ඩොමෙස්ටික් සිම් කාඩ් නීඩඩ්. ඒ කියන්නේ මේක සිම් කාඩ් වලින් පාවිච්චි කරන ඩිවයිස් එකක්. අපිට Wi-Fi only devices උත් බලා ගන්න පුළුවන් Apple iPhone වල එහෙම නැත්නම් Apple iPad වල. මෙතන තියෙන විස්තර කීපයක් ඔයාගේ ඩිවයිස් එක සම්බන්ධව මෙතනින් බලා ගන්න පුළුවන්. බැටරි ලයිෆ් එක, බැටරි ලෙවල් එක, දැන්ට තියෙන මේ වගේ දේවල් කීපයක්. ඊට පස්සේ වැදගත් තැනක් තමයි මෙන්න මේ apps කියන්නේ. ඔයාගේ Apple ID එකට log වුණා පස්සේ මෙතනින් පුළුවන් ඔයාලට apps download කරලා ඒවා ඔයාගේ phone එකට iPhone එකට transfer කරගන්න. මෙතනින් අපි download කරන ඒවා automatically iPhone එකට download වෙලා install වෙනවා. මේක විශේෂත්වයක් තියෙනවා. මම ඉදිරි වීඩියෝ එකකින් අරන් එන්නම් ඕගොල්ලන්ට. මෙතනින් පුළුවන් ඕගොල්ලොන්ගේ ඩිවයිස් එකට support නොකරන version වල apps තියෙනවා. උදාහරණයක් හැටියට ඔයාගාව තියෙන Apple 4S එකක් වගේ ඩිවයිස් එකක් නම් ඔයාගේ WhatsApp වැඩ කරන්නේ නැත්නම් මෙතනින් පුළුවන් WhatsApp වගේ app එකක් වැඩ කරන විදිහට හදාගන්න ඔයාගේ ඩිවයිස් එකට. ඒ වුණාට WhatsApp වල security issues වෙනවා පරණ අප්ඩේට් පාවිච්චි කරද්දී. YouTube වගේ app එකක නම් ඔයාලට පාවිච්චි කරන්න පුළුවන් පරණ අප්ඩේට් එකක්. මෙතන තියෙන ඔයාලට අවශ්‍ය ringing tone තෝරගන්න, ringing tone download කරගන්න, ඒ වගේ දේවල් වලට. ඊට පස්සේ තවත් වැදගත්ම තැනක් තමයි මේ smart flash කියන්නේ. මෙතනට ගිහලා ඔයාලට පුළුවන් ඔයාගේ ඩිවයිස් එක flash කරගන්න. එහෙම නැත්නම් software එක ආපහු update කරගන්න. මෙතන තියෙනවා flashing method කීපයක්. easy flash, iTunes flash, pro flash, multiple flash කියලා. ඒ වගේම මෙන්න මේ තෝරා ගැනීම කීපයක් තියෙනවා. return users data, quick flash mode, anti recovery flash, fix flash කියලා තෝරා ගැනීම කීපයක්. මෙතන return users data කියන එක ගොඩක් වැදගත්. ඔයාගේ user data ආරක්ෂා වෙන විදිහට. එහෙම නැත්නම් නැවත hello mood එකට යන්න නැති වෙන්න මෙතනින් flash කරගන්න පුළුවන් return users data කියන එක තේරුවොතින්. erase වෙන්නේ නැහැ එතකොට ඔයාගේ device එක. quick flash mode වලට ගියොත් ඔයාගේ device එක erase වෙනවා. එතකොට ආපහු hello mood එකේ ඉඳලා Apple ID දීලා කලින් තිබ්බ log වෙලා තමයි ඔයාගේ device එක use කරන්න වෙන්නේ. anti recovery flash, fix flash කියන ඒවා පාවිච්චි කරන්නේ ඔයාගේ device එකේ මොන හරි ලෙඩ තියෙනවා නම්. ඒ කියන්නේ boot loop වෙන ඒවා, ඊට පස්සේ iTunes mood වල හිර වෙන ඒවා, මෙන්න මේ වගේ ලෙඩ වලට ඔයාලට පුළුවන් fix flash කියන එක පාවිච්චි කරන්න. මෙතනින් ඔයගොල්ලන්ට firmware එක download කරගන්නත් පුළුවන්. 3U tool එකෙන් මේකට අවස්ථාව ලබා දීලා තියෙනවා. මෙතන tool box වලට ගියන් පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් tool box එකේ විශේෂ tools කීපයක්. මම මෙතන tools කීපයක් ගැන කතා කරන්නම්. මෙතන backup and restore. backup and restore කියන්නේ ඔයාගේ device එකේ තියෙන දේවල් backup කරගන්නවා. reset කරන්න යනවා නම් එහෙම නැත්නම් කාට හරි විකුණන්න යනවා නම් device එක වෙන device එකකට මාරු කරන්න යනවා නම් මේ වගේ දේවල් කරන්න යනවා නම් ඔයාලට backup එකක් තියාගන්න එක වඩාත් සුදුසුයි. ඔයා මොකක් හරි flash in වැඩක් කරන්න යනවා නම් software update එකක් කරන්න යනවා නම් backup එකක් දාගෙන තියාගන්න ඔයාගේ PC එකට මේ tool එක හරහා පුළුවන්. ඔයාලට පුළුවන් ඔක්කොම backup කරන්න. ඒ කියන්නේ apps, call log, messages, photos මේ වගේ ඔක්කොම එක සැරේ backup කරන්නත් පුළුවන්. එහෙම නැත්නම් තව ක්‍රමයක් තියෙනවා පහලින් තියෙන customize backup කියන එකෙන් ඔයාලට පුළුවන් කොටස් තෝරන්න. අපි ඒකට ගිහින් බලමු මේකෙන් පස්සේ. ඊට පස්සේ backup එක ඔයාලට තියෙන තැනින් ආපහු ඔයාගේ device එක පාවිච්චි කරන්න ගනිද්දී restore කරගන්නත් පුළුවන් මේ backup එක. backup එක size එක මෙතනින් බලා ගන්න පුළුවන් කොච්චර ප්‍රමාණයක් යනවද කියලා. ඔයාගේ device එකේ තියෙන data ප්‍රමාණය අනුව තමයි ඒක තීරණය වෙන්නේ.
මෙතනින් පුළුවන් ඔයාලට තෝරන්න මම අර කලින් කිව්වා වගේ කස්ටමයිස් බෑකප් වලින් පුළුවන් තෝරන්න මොනව විතරද බෑකප් වෙන්න ඕන කියලා. ෆොටෝස් විතරද, කන්ටැක්ට්ස් විතරද, එහෙම නැත්නම් ෆොටෝස් සහ කන්ටැක්ට්ස්, ෆොටෝස් සහ කන්ටැක්ට්ස් සහ ඇප්ස් විතරද, මේ වගේ දේවල් තෝරා ගැනීමක් කරන්න පුළුවන් මෙතනින් ඔයාලට කස්ටමයිස් බෑකප් වලින්. හරි. අපි ඊළඟට බලමු රියල් ටයිම් ස්ක්‍රීන් කියන්නේ මොකක්ද කියලා. මේකේ ඩවුන්ලෝඩ් වෙන දෙයක් තියෙනවා පොඩි වෙලාවක් යනවා ඒකට. ඒ කියන්නේ ඔයාගේ ඩිවයිස් එකේ දැනට ස්ක්‍රීන් එකේ පෙන්නන දේ මෙතනින් අපිට බලා ගන්න පුළුවන්. ඔයාගේ PC ස්ක්‍රීන් එක හරහා 3U tool එකෙන්. ඔයා මොකද්ද කරන්නේ ඒවායි ස්නැප් එකක් ගන්න පුළුවන්. ඔයා ෆෝන් එකෙන් කරන දෙයි ස්නැප් එකක් වගේම ඒ වෙලේ ලයිව් වීඩියෝ එකක් බලන්න පුළුවන්. මෙතන ස්ටොප් iOS අප්ඩේට් කියන ගොඩක් වැදගත්. ඔයාගේ ගාව තියෙන බයිපාස් කරපු ඩිවයිස් එකක් නම් අප්ඩේට් වලින් මොකක් හරි ප්‍රශ්නයක් වෙයි කියලා හිතනවා නම් මෙතනින් ගිහිල්ලා මේක සරල දෙයක් නෙවෙයි. මෙතන තියෙනවා දේවල් කීපයක් කරන්න ඔයාලට පුළුවන්. ඒගොල්ලොන්ගේ ටියුටෝරියල්ස් බලලා කොහොමද කරන්න කියලා බලාගන්න. ස්ටොප් iDevice software update කියන එක, update reminders සහ update අයින් කරන එක මෙතනින් පුළුවන් අප්ඩේට් වෙන එක නවත්තන්න ඔයාගේ ඩිවයිස් එකට. ඊට පස්සේ transfer data මේක ගොඩක් වැදගත්, ගොඩක් කට්ටිය හොයන දෙයක්. transfer data ඔයා ගාව තිබ්බේ කලින් Android device එකක් නම් ඔයාලට පුළුවන් Android device එකේ තිබ්බ backup එකක්, Android device එකේ තිබ්බ දේවල් ඔයාගේ Apple device එකට මාරු කරගන්න. ඒ වගේම ඔයාලට තිබ්බේ පරණ Apple device එකක් නම් පරණ Apple device එකේ ඉඳලා X වලින් පස් වෙන devices වලට දේවල් ලේසියෙන්ම ට්‍රාන්ස්ෆර් කරගන්න මේ ටූල් එක හරහා පුළුවන්. ඔයාලට 3U tool එකෙන් ලබා දීලා තියෙන වැදගත්ම ඔප්ෂන් එකක් තමයි මේක. try කරලා බලන්න ඔයාලට මේ සම්බන්ධ මොකක් හරි අවශ්‍යතාවයක් තියෙනවා නම් මේ ටූල් එක හරහා මේ වැඩේ කරගන්න පුළුවන්ද කියලා. අපි ඊළඟට යමු මේක ring it on කියන එකට. මෙතන පුළුවන් ඔයාගේ PC එකේ තියෙන සින්දුවක්, එහෙම නැත්නම් ඔයා රෙකෝඩ් කරපු දෙයක්, ඔයා ඉන්ටර්නෙට් එකෙන් ගත්ත දෙයක්, මේ වගේ දෙයක් ඔයාගේ ring it on එක විදිහට තෝරාගන්න. from PC ගිහිල්ලා එතනින් browse කරලා මෙන්න මේ MP3 MP4 මෙතන පෙන්නනවා ඔයාලට පුළුවන් ෆයිල් ෆෝමැට්ස් ටික. ඒ ෆයිල් ෆෝමැට් වලින් තියෙන ඔඩියෝ ෆයිල් එකක් ඔයාගේ ringing tone එක විදිහට පාවිච්චි කරන්න හදා ගන්න පුළුවන් 3U tool එක පාවිච්චි කරලා. ඊට පස්සේ more tools යටතේ තියෙනවා අපිට තවත් tools කීපයක්ම. එතනින් මම තවත් වැදගත් දෙයක් ගැන කතා කරන්න. genuine accessories. මෙතනින් බලා ගන්න පුළුවන් ඔයා ගාව තියෙන data cable එක. එහෙම නැත්නම් ඔයා ගාව තියෙන audio device එක. මේ වගේ දේවල් genuine accessories ද කියලා. දැන් මගේ ගාව තියෙන lightning cable එක genuine එකක් නෙමෙයි, ඒකයි මෙහෙම වැටෙන්නේ. ඔයා ගාව තියෙන genuine එකක් නම් මෙතන product name එක, manufacturer, model type මේ වගේ දේවල් පෙන්නනවා හරියට. ඊට පස්සේ ඕගොල්ලෝ අපි jailbreak ගැන කලින් වීඩියෝ වල ගොඩක් කතා කරලා තියෙනවා. jailbreak කරගන්න අවශ්‍යතාවයක් තියෙනවා. 3U tool එක හරහා ඔයාලට jailbreak කරන්න අවශ්‍ය bootable device එකක් හදාගැනීමේ හැකියාවක් තියෙනවා 3U tool එක පාවිච්චි කරලා. ඒකට අපි මේ jailbreak වලට ගිහිල්ලා එතනින් download වෙන jailbreak file එක මේක හරහාම පුළුවන් අපිට pen එකකට bootable විදිහට හදාගන්න. හරි. ඊට පස්සේ tutorials කියන tab එක යටතේ තියෙනවා මේකෙන් කරන්න පුළුවන් වැඩ, මේ tools වලින් කරන්න පුළුවන් දේවල් ගැන ඒගොල්ලෝ දුන්නු ටියුටෝරියල්ස්. ඕගොල්ලන්ට මේව බලලා තව වැඩි දැනුමක් එකතු කරගන්න පුළුවන්. අද අපි කතා කරේ 3U tool එක ගැන. ඔය Apple device එකක් ගන්න බලාපොරොත්තු වෙන කෙනෙක් නම් මම හිතනවා මේ දේවල් ගොඩක් වටිනවා ඔයාට. 3U tool එක ගැන දැනගෙන ඉන්න එක, ඒ වගේම 3U tool එක පාවිච්චි කරන හැටි දැනගෙන ඉන්න එක. එක එක්කෙනාට කියන්න අවශ්‍ය නැහැ. ඔයාම දැනගෙන හිටියන් පස්සේ ඔයාලට පුළුවන් device එකක් ගන්න කලින් අනිවාර්යෙන් මේ device එක හොඳද, මේ device එකෙන් මොන වගේ දේවල්ද තියෙන්නේ, කාගේවත් බොරු වලට රැවටෙන්නේ නැතුව 3U tool එක පාවිච්චි කරලා device එකේ ඇත්තම තත්ත්වය දැනගන්න. ඒ වගේම ගොඩක් කට්ටිය Apple device buy කරන්නේ second hand market එකකින්. මොකද අලුතෙන්ම branded device ගොඩක් මිල නිසා ගොඩක් කට්ටිය try කරන්නේ second hand market එකෙන් තමයි Apple device එකක් මිලදී ගන්න.
ඕගොල්ලොන්ට ඒ වගේ අවස්ථාවකදී මේ 3U tool එක නැතුවම බැරි දෙයක් try කරලා බලන්න. 3U tool එකේ තියෙන දේවල් check කරන්න. ඒ වගේම ඕගොල්ලෝ මේකෙන් වැඩ ගන්න. ඔයා තමත් මගේ channel එක subscribe කරලා නැත්නම් පාරේ තියෙන රතු පාට subscribe button එක click කරලා ඊට හැපැත්තේ තියෙන bell icon එක click කරන්න. එහෙම නොවුතින් තමයි මේ වගේ වීඩියෝ එකක් upload කරපු ගමන්ම ඔයාලට බලා ගන්න පුළුවන් ඉන්නේ. තවත් අලුත් වීඩියෝ එකකින් ඉක්මනින්ම හමු වෙනවා.